හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. අයිබෝන් යාළුවනේ අද 24 වෙනි පාඩම lesson number 24 සමගින් මම එකතු වෙනවා English Sir YouTube නාලිකාවෙන්. අද අපි කතා කරමු කාල භේදය යටතේ 6 වෙනි පාඩම. මේ පාඩමෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ continuous tenses ගැන. continuous tenses කියවහම යාළුවනේ අපි ප්‍රධානම අපි දන්නවා අපේ කාල භේදය වර්තමාන අතීත සහ අනාගත කියලා කාලයන් තුනකට බෙදා දක්වනවා. මෙන්න මේ කාලයන් අතරින් වර්තමාන අතීත අනාගත කාල කියන ප්‍රධාන කාලයන් තුනම යටතේම අපිට මෙන්න මේ continuous tense නම යම්කිසි ක්‍රියාවක් සිදු වෙමින් පවතිනවා කියන අර්ථය දෙන continuous tense එක ගැන අපිට කතා කරන්න පුළුවන්. ඒ අනුව මෙන්න මේ කියන වර්තමාන කාලය තුළ continuous tense එක එහෙම නැත්නම් යම්කිසි ක්‍රියාවක් තත්කාලීනව යම්කිසි කාලයක් තුළ ඒ කාලය තුළම සිදු වෙනවා නම් අපි කියන එකට continuous tense එකක් කියලා. ඒ අනුව අද අපි කතා කරන්නේ මෙන්න මේ කියන continuous tenses ගැන. හොඳයි. මුලින් මෙන්න වීඩියෝ එකකින් අපි කතා කරමු present continuous tense එක ගැන. වර්තමාන තත්කාලීන ක්‍රියා. වර්තමාන කාලය තුළ ඒ කාලය තුළම සිදුවන ක්‍රියාවට අපි කියනවා වර්තමාන නැත්නම් present continuous tense කියලා. අපි බලමුකෝ අපිට හම්බෙලා තියෙන present tense එක වාක්‍යය මොකද්ද? A boy goes. A boy goes ඊළඟට boys go. හොඳයි. එතකොට අපිට අපේ වාක්‍ය දෙක තමයි a boy goes. A boy goes කියන්නේ යාළුවනේ පිරිමි ළමයෙක් යනවා. පිරිමි ළමයෙක් යනවා. A boy goes. පිරිමි ළමයෙක් යනවා. ඊළඟට ඒකේ බහුවචන තමයි අපි ගන්නෙ boys go. පිරිමි ළමයි යනවා. හොඳයි. අපි එහෙමනම් බලමු මෙන්න මේ a boy goes කියන වාක්‍යය කොහොමද අපි continuous tense මේක වර්තමාන කාලයට අඩංගු නිසා වර්තමාන කාලේ වාක්‍යයක් නිසා මේක අපිට present continuous tense වලින් දක්වන්න තමයි වෙන්නේ. මොකද present continuous වලින් දැක්වුවාම ඒකේ අර්ථය වෙන්නේ මොකද්ද? පිරිමි ළමයෙක් යමින් සිටිනවා. මේ දැන් මේ අවස්ථාව. ඒ වර්තමාන කාලය තුලම වෙනක් ක්‍රියාවක්. මේ දැන් කරමින් සිටිනවා. කොහොමද අපි ඒක කියන්නේ යාළුවනේ? A boy is going. මෙතනදී continuous. එහෙම නැත්නම් මෙන්න මේ අපි කතා කරන continuous tenses පාවිච්චියේදී යෙදෙන වාක්‍ය රටාවට යෙදෙන ක්‍රියාවේ විශේෂය තමයි යාළුවනේ ing එකතු වෙනවා. මෙතනදී ing ෆෝම් එක තමයි ක්‍රියාවේ අපි පාවිච්චි කරන්නේ. ක්‍රියාවේ ing ෆෝම් එක. verb එකේ ing ෆෝම් එක අපි මෙතනදී පාවිච්චි කරනවා. හොඳයි. උදාහරණයක් විදිහට බලමු. A boy is going. පිරිමි ළමයෙක් යමින් සිටිනවා. going කියන එකේ තේරුම එන්නේ එතකොට අපි ගන්නෙ යමින් කියලා. drinking කිව්වොත් bombing. eating කිව්වොත් coming. ඔන්න ඔය විදිහට ing ෆෝම් එක. go කියන ක්‍රියාපදයේ ing ෆෝම් එක අපි මෙතනදී පාවිච්චි කරනවා. A boy is going. පිරිමි ළමයෙක් යමින් සිටිනවා. එතකොට මේකේ බහුවචන අපි ගත්තොත් boys are going. පිරිමි ළමයි යමින් සිටිනවා. එතකොට අපිට මේ විදිහට going කියන එක is සමග සහ are සමග එකතු කරලා අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේක අපි කොහොමද view එකේ හැදලා තියෙන්නේ? A boy is going. පිරිමි ළමයෙක් යමින් සිටිනවා. මෙතනදී ing එහෙම නැත්නම් verb ක්‍රියාපදේ සමග ing එකතු වෙලා අපිට is කියන වචනය එහෙම නැත්නම් මෙතනදී is are දෙක තමයි පාවිච්චි වෙලා තියෙන්නේ present tense එක නිසා is are පාවිච්චි වෙලා තියෙන්නේ. දැන් මේ ක්‍රියාවේ මෙතනදී helping verb එකක් විදිහට is are යෙදෙනවා. is are සමග ing form එකේ යෙදෙනවා. එහෙනම් a boy is going. අපි කලින් පාඩමේ කතා කරා වගේ මේ a boy is going කියන වාක්‍ය අපිට කලින් පාඩමේ මතක් කරා වගේ අපිට හතර ආකාරයට ලියන්නත් පුළුවන්. කොහොමද? පිරිමි ළමයෙක් යමින් සිටිනවා. පිරිමි ළමයෙක් යමින් සිටිනවාද? is a boy going. එතකොට is කියන එක ඉස්සරහට එනවා. is a boy going. ඔය විදිහට අපි ගිය පාඩමේ කතා කරා වගේ අර්ථයන් හතර දක්වා වාක්‍ය රටාවන් විදිහට ලියන්න පුළුවන්. අපි කතා කරා අපි ඔයාලට අපේ 23 වෙනි පාඩම
23 වෙනි පාඩමෙන් ඒක අපි බලා ගන්න පුළුවන් නැවත ඒ වීඩියෝ එක මම කාඩ් එකක් දාන්නම් ඒක බලන්න. එතකොට a boy is going. එතකොට ඒකේ අපි නිකන් මතක් කරගමු කොහොමද මේ වාක්‍යයට හතර එන්නේ. A boy is going, a boy is not going, is a boy going, isn't a boy going. ඔන්න ඔය විදිහට වාක්‍ය රට හතර ඉතින් අය අපි කියලා දුන්නා ඒ වෙලාවේ ඕනෑම වාක්‍යයක් ඒතර යාළුවනේ හතර ආකාරයෙන් ලියන්න පුළුවන්. හොඳයි. අපි අහු බලන්න අපි මේ කතා කරේ වර්තමාන කාලය තුල කොහොමද මේ යමක් කෙරෙමින් පවතිනවා කියන එක අපි ඉංග්‍රීසියෙන් ඉදිරිපත් කරන්න කියන එක තමයි අපි මේ කතා කරේ. අපි එහෙනම් ඊගාවට බලමු. past continuous tense එක. එහෙම නැත්නම් අතීත කාලය තුල යමක් සිදු වෙමින් පැවතුණා. කමින් සිටියා. බොමින් සිටියා. was drinking. were eating. ඔන්න ඔය වගේ යදාගන්න කොහොමද කියලා අපි දැන් බලමු. හොඳයි. පිරිමි ළමයෙක් කන ගියා. කොහොමද අපි කියන්නේ? a boy went. පිරිමි ළමයෙක් ගියා කියලා අපි සරල අතීතයෙන් කියන්නේ පිරිමි ළමයෙක් ගියා කියලා. එතකොට a boy went. ඒක බහුවචනය boys went. හොඳයි. එතකොට අපිට කියන්න අවශ්‍ය නම් පිරිමි ළමයෙක් යමින් සිටියා. අපි කියන්නේ ඒක එතකොට a boy පිරිමි ළමයෙක් යමින් සිටියා නම් යහළුවනේ was going. ඒක අතීතයේ සිද්ධ වුණ ක්‍රියාවක් ඒ කාලය තුල බලද්දී ඒකේ වෙමින් පැවතුණා. යම් කිසි දෙයක් වෙනකොට තව දෙයක් වෙමින් පැවතුණා. අපි තුමු එහෙම තාත්තා ගෙදර යනකොට මල්ලි කකා හිටියා. එතකොට තාත්තා කියත් අපිට කියන්න පුළුවන් තාත්තා ගෙදර යන විට මල්ලි කමෙන් සිටියා. When father went home, brother was eating. මල්ලි කකා හිටියා. මල්ලි කමෙන් සිටියා. brother was eating. හොඳයි. අපි ඒවා ඉස්සරහට දිග වාක්‍යය ලියන්න ඉස්සරහට පුරුදු වෙමු. ඉතර පාඩම් වල. හොඳයි. ඊළඟට බලන්න boys were going. පිරිමි ළමයි යමින් සිටියා. boys were going. පිරිමි ළමයි were going කියවම අර විදිහටම going ing form එකත් එක්ක බහුවචන නිසා boys කියන එක were යෙදෙනවා. එතකොට වර්තමාන කාලයේදී is are දෙක යෙදුණා. අතීත කාලයේදී was were කියන උපකාරක පද උපකාරක ක්‍රියාපද මෙතනදී යෙදුණා. අපි බලමු මේකේ ස්ට්‍රක්චර් එක view එක කොහොමද දීලා තියෙන්නේ. a boy පිරිමි ළමයෙක්. ඒක තමයි සබ්ජෙක්ට් එක. නාමයේ පදය මොකක්ද ඒ නාම පදයේ උක්තය. ක්‍රියාව කරන තැනැත්තා. එතකොට a boy was going. going කියන්නේ verb එක ing සමග verb එක going. ඊළඟට was කියන්නේ was කියන helping verb එක උපකාරක ක්‍රියාව මෙතනදී දීලා තියෙනවා be verb එකක් විදියට. a boy was going. එම්මනම් පිරිමි ළමයි යමින් සිටියා. boys were going. බහුවචන නිසා. එහෙනම් කවුරු හරි කමින් සිටියා. someone was eating. someone කමින් සිටියා. නිමල් බොමින් සිටියා. නිමල් was drinking. ඊළඟට සමනුයි නිමලුයි බොමින් සිටියා. කොහොමද කියන්නේ? someone and නිමල් were drinking. හොඳයි. අපි බලමු එහෙනම් ඔන්න ඔය විදිහට යාළුවනේ අපි අනාගත කාලයේදී continuous tense එක. ඒක අපිට පුළුවන් අනාගත future continuous කොහොමද එන්නේ කියලා දැන් බලමු. මේකත් හරිම ලේසි යාළුවනේ. future එහෙම නැත්නම් අනාගත කාල වාක්‍ය අපි ඉස්සරහම කරද්දී කොහොමද පාවිච්චි කරේ? a boy will go. will කියන පදේ යෙදුණා. එතකොට a boy will go, boys will go. a boy will go. පිරිමි ළමයෙක් යාවි. අනාගතයේදී යයි. ඔහු. අනාගතයේදී පිරිමි ළමයෙක් යයි. හෙට යාවි, අනිද්දාට යාවි විදිහට. අනාගතයේ දවසට. එතකොට ඒක බහුවචනෙන් අපි යදනවා නම් boys will go. මෙන්න මේ ක්‍රියාව අනාගතයේ යම් කිසි වෙලාවක කෙරෙමින් පවතිනවා. දැන් අපි හිතාගෙන ඉන්නවා හෙට කොළඹ යන්න. මම හෙට කොළඹ යන වෙලාවට මොකද වෙන්නේ? කවුරු හරි කෙනෙක් මොකක් හරි දෙයක් කරමින් ඉන්නේ. මම හෙට ඔෆිස් එකට යන වෙලාවට අපි හිතමු අපේ කාර්යාලේ මේ සහායක මුද කරන්නේ තේ හදමින් ඉන්නවා. අන්න ඒ වගේ අපි එතකොට මොකක් හරි දෙයක් ඒ වෙලාවට කරමින් ඉඳී. ඒ වගේ කියනවා නම් අපි මෙන්න මේ කියන විදිහට future continuous tense එක පාවිච්චි කරනවා. අපේ a boy පිරිමි ළමයෙක් going කියන්නේ එතකොට යනවා ing form එක නිසා
යමින් කියලා තමයි අපි පාවිච්චි කරන්නේ. ඒතර අනාගත නිසා a boy will be going. A boy will be going. හොඳයි. මේකේ බහුවචනය වෙන්නේ යාළුවනේ boys will be going. බහුවචනය boys will be going. අපි ගත්තොත් වාක්‍යයේ ව්‍යුහය කොහොමද වාක්‍ය හැදලා තියෙන්නේ කියලා a boy පිරිමි ළමයෙක්. එතකොට ඒක තමයි subject එක. අපි verb එක දානවා ing එකත් එක්ක going. අපි be verb එක තමයි will be ක්‍රියාපදයට going කියන ක්‍රියාපදයට will be කියන උපකාර ක්‍රියාව වේදෙන. ඉතින් හොඳට බලන්න යාළුවනේ හැමතිස්සෙම අපිට will be කියන පදේ තමයි යෙදিলা තියෙන්නේ. එතකොට වර්තමාන කාලයේදී is ආයෙදුනා. ඒ වගේම මතක තියාගන්න මම I කියනවා නම් එතන දෙන්නේ I am going, I am eating, I am drinking, am කියන පදේ තමයි I සමග යෙදෙන්නේ. මම අපි ඒක තවදුරටත් ඉස්සරහට කතා කරමු. එතකොට වර්තමානය නැත්නම් present continuous සඳහා am is ආය දෙනවා. past continuous සඳහා was were යෙදෙනවා. ඒ වගේම future continuous සඳහා will be යෙදෙනවා. මේ හැම අවස්ථාවකම යාළුවනේ ක්‍රියාපදයට verb එකට ing එකතු වෙලා ing form එකකින් තමයි ක්‍රියාපදේ සකස් වෙලා තියෙන්නේ. එතකොට අපිට ඒක පහසුවෙන් අඳුර ගන්න පුළුවන්. ing තියෙනවා නම් ඒකත් එක්ක අපිට යෙදෙනවා නම් උපකාර ක්‍රියාවක් ඔන්න continuous tense එක. මේක එතකොට present continuous වෙන්න පුළුවන්, past continuous වෙන්න පුළුවන්, future continuous වෙන්න පුළුවන්. මේ වෙනකොට අපි simple සරල අවස්ථාවේ past, present සහ future. සරල simple past, simple present සහ simple future continuous යටතේ present continuous, past continuous සහ future continuous කියන විදිහට tenses මේ දක්වා අපි 6ක් දැනට ඉගෙනගෙන තියෙනවා. හොඳයි යාළුවනේ. අද වීඩියෝ එකෙන් අපි කතා කරේ continuous tenses ගැන. එහෙමනම් ඊළඟ වීඩියෝ එකෙන් තවදුරටත් අපි කාල වේදය ගැන ඉගෙන ගනිමු. මම English Sir YouTube නාලිකාවෙන් thank you very much. අපි එහෙමනම් ඊළඟ වීඩියෝ එකෙන් හමුවෙමු.